සුබ දවසක් කියලා අදත් හැමදෙනාම පිළිගන්න ගමන් මම අද කියලා දෙන්න හදන්නේ Binance එකෙන් කොහොමද ටාස්ක් එකක් කම්ප්ලීට් කරලා අර්න් කරන්නේ. මෝ කියන ටැබ් එක උඩ එකපාරක් ටච් කරගන්නවා. ඊට පස්සේ හිමීට මේ විදිහට යට යද්දි ඔයාට පේනවා මෙතන learn and earn කියලා ටැබ් එකක්. ඒක උඩ එකපාරක් ටච් කරගන්නවා. මෙතනදි සරලවම වෙන්නේ මෙහෙම දෙයක්. හෝම් කියන කොයින් එකෙන් කොයින් 50ක් ඔයාට හම්බ වෙනවා. මේ අහලා තියෙන ප්‍රශ්න 10ට හරිම උත්තර ටික දුන්නොත් එහෙම. මේ කොයින් 50 දවස් 150කට ලොක් වෙනවා 10%ක APR එකක් මත. මුලින්ම මෙතන ස්ටාර්ට් ලර්නින් කියන එක ටච් කරගන්නවා. ඊට පස්සේ දකුණට තියෙන ඊතලය උඩ එකපාරක් ටච් කරගන්නවා. ටච් කරගෙන ඔයාට තියෙන්නේ ස්ටාර්ට් කරන්න. ඉතින් මේ ආන්සර් ටික මේ විදිහට දුන්නට පස්සේ ඔයාට පැය 48ක් ඇතුළත ඔයාගේ earn tab එකට මේ හෝම් ටෝකන් හෝම් කොයින් 50 ලැබෙනවා බලා ගන්න පුළුවන්. හෝම් කොයින් එක ගැන කතා කරද්දි හෝම් කොයින් එක කියන්නේ හොඳ කොයින් එකක්. ටෝටල් සප්ලයි එක බිලියන 10ක් වගේ තමයි තියෙන්නේ. මේ කොයින් එක ඉස්සරහදි හොඳ පම්ප් එකක් ගන්න පුළුවන්. ඒක නිසා හෝම් කොයින් හෝල්ඩ් කරලා තියාගන්න අයට ඉස්සරහදි වාසියක් බලාපොරොත්තු වෙන්න පුළුවන්.